Hi, welcome back to everything in Sapna. ඉතින් අද අපි කතා කරන්නේ ඔයාට dark spots, එතකොට hyperpigmentation වගේ තත්ත්ව තියෙනවා නම් එවැනි තත්ත්ව අඩු කරගන්නට පාවිච්චි කරන්නට පුළුවන් නිෂ්පාදන ගැන. ඉතින් අද වීඩියෝ එක ගොඩාක් වැදගත් වෙන්නේ ඔයාගේ මූණේ pimples නිසා ඇතිවෙච්ච ඒ අඳුරු පැහැලප තියනවා නම්. ඒ වගේම දීර්ඝ කාලයක් තිස්සේ ඉරාවුවට නිරාවරණය වීම නිසා ඔයාගේ මූණේ අඳුරු පැහැති ලප ඇවිල්ලා නම් එවැනි කෙනෙකුට තමයි අද වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙන්නේ. අද වීඩියෝ එක ඔස්සේ ඔයගලන්ට කියන්නේ මේ දේවල් අඩු කරගන්නට පාවිච්චි කරන්නට පුළුවන් හොඳම සහ සාර්ථකම නිෂ්පාදන ගැන. එහෙනම් දිගටම රැඳිලා ඉන්න. ඉතින් අද දවසේ කතා කරන ප්‍රධානම ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලට අමතරව මම දැන් ඔයගලන්ට චුට්ටක් කියලා ඉන්නවා. ඔයගොල්ලෝ මගෙන් නිතරම අහන පොදු ප්‍රශ්නයකට උත්තරයක්. ඉතින් ඒ තමයි මෙවැනි ලක්ෂණයක් තියෙන කෙනෙකුට පාවිච්චි කරන්නට සුදුසුම ෆේස් වොෂ් වර්ග මොනවද කියන දේ. ඉතින් මෙවැනි ලක්ෂණ තියෙන අයගෙන් ඔයගොල්ලන්ට පිම්පල්ස් ගොඩක් තියෙනවා නම් ඩාර්ක් ස්පොට්ස් වලට අමතරව ඒ කියන්නේ පිම්පල්ස් උත් තියෙනවා නම් එවැනි අයට වඩාත්ම සුදුසු වෙනවා බෙන්සෝයිල් පෙරොක්සයිඩ් ඉන්ග්‍රීඩියන්ට් එකක් විදිහට පවතින නිෂ්පාදන තෝරා ගන්න එක. විශේෂයෙන්ම ෆේස් වොෂ් එකක් තෝරා ගන්නකොට. ඉතින් එවැනි නිෂ්පාදන විදිහට ඔයගොල්ලන්ට පුළුවන් සිරාවේ බ්‍රෑන්ඩ් එකේ එන බෙන්සෝයිල් පෙරොක්සයිඩ් 4ක් පවතින මේ ඇක්නි ෆෝමින් ක්‍රීම් ක්ලෙන්ස් එක පාවිච්චි කරන්නත්. ඉතින් මේ දේවල් වලට අමතරව ඔයගොල්ලන්ට ඕනනම් පුළුවන් නියුට්‍රොජිනා එකේ එන ස්පොට් කන්ට්‍රෝලින් ෆේස් වොෂ් එක පාවිච්චි කරන්න. ඉතින් එවැනි මිල ගණනක් දක්වා ගමන් කරන්නට අපහසුයට පුළුවන් ජොවිස් එකේ එන නීම් ෆේස් වොෂ් එක try කරන්න. ඉතින් මේ දේවල් වඩාත්ම සුදුසු වෙන්නේ ඔයිලි වගේම ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් තියෙන අයට. එහෙනම් දැන් අපි බලමු ප්‍රධාන වශයෙන්ම මේ ඩාර්ක් ස්පොට්ස් වලට ට්‍රීට් කරන්න පාවිච්චි කරන නිෂ්පාදන මොනවද කියලා. ඉතින් මෙතනදී අපි මූලිකවම සලකා බලන්නේ අපේ සමේ මෙලනින් නිෂ්පාදනයට දායක වෙන තයිරොසිනේස් එන්සයිම් එකේ නිෂ්පාදනයට ඒ ක්‍රියාකාරීත්වයට යම්කිසි බාධාවක් ඇති කරන ඒ නිෂ්පාදනය වෙන එන්සයිම් ප්‍රමාණය අඩු කිරීමට දායකත්වයක් සපයන ඉන්ග්‍රීඩියන්ට්ස් පිළිබඳව. උදාහරණ විදිහට ඇල්ෆා බියුටින්, ලැක්ටික් ඇසිඩ්, විටමින් E, රෙටිනෝල්, රෙටිනොයිඩ්, ඊළඟට විටමින් C ප්‍රභේද විදිහට ගත්තහම සෝඩියම් ඇස්කෝබිල් ෆොස්ෆේට්, ටෙට්‍රාහෙක්සිල් ඩෙසිල් ඇස්කෝබේට් වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් මේ නිෂ්පාදන තුළ අඩංගු වෙනවද කියලා තමයි අද අපි මූලිකවම බලන්නේ. ඉතින් අද කතා කරන මේ නිෂ්පාදන සියල්ලම The Ordinary brand එකෙන් එන නිෂ්පාදන. ඕගොල්ලෝ The Ordinary brand එකෙන් නිෂ්පාදන මිලදී ගන්නවා නම් කැනඩාවල හෝ USA වල නිෂ්පාදිත නිෂ්පාදන පමණක් මිලදී ගන්න. මේක මම කම්පැනි එක හරහාම කතා කරලා බලලා දැනගත්ත කාරණයක්. ඉතින් ගොඩක් වෙලාවට ඔන්ලයින් සයිට්ස් වලින් අහපුවම කියනවා මේ දේවල් UK වල තමයි හදලා තියෙන්නේ කියලා. ඉතින් දැනට UK වල The Ordinary products නිෂ්පාදනය කරන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ නිතරම මගෙන් අහනවා මොන වගේ සයිට්ස් වලින්ද මේ දේවල් අපිට ගන්න පුළුවන් කියලා. ඉතින් මම දැනට විවිධාකාරී නිෂ්පාදන ගෙන්නලා තියෙන ඔන්ලයින් හරහා ගෙන්නපු සයිට්ස් ගැන කතා කරොත් එහෙම cosmetic.lk එක ඊළඟට club trendy තව ගත්තම global වගේ page වලත් මෙන්න මේ The Ordinary products ගෙන්නනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ගන්නවා නම් ඒ දේවල් හොඳට හොයලා බලලා අහලා බලලා විස්තර දැනගෙන මිලදී ගන්න. එහෙනම් දැන් බලමු dark spots තියෙන අයට පාවිච්චි කරන්නට පුළුවන් පළවෙනි නිෂ්පාදනය මොකක්ද කියලා. ඉතින් ඔයාට pimples හොඳ වෙලා dark spots විතරයි නම් දැන් මූණේ ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාට පුළුවන් The Ordinary brand එකේ එන alpha arbutin plus hyaluronic acid කියන මෙන්න මේ නිෂ්පාදනය මිලදී ගන්නට. ඉතින් මේ නිෂ්පාදනය පාවිච්චි කරන්නට සුදුසු අය ගත්තාම ඔයගොල්ලෝගේ ස්කින් එක කෙමිකලි ඩැමේජ් වෙලා නැත්තම් ඒ කියන්නේ බ්ලීචින් අඩංගු නිෂ්පාදනයක් පාවිච්චි කරලා ඔයාගේ මූණ ඩැමේජ් වෙලා නැත්තම් ඒ වගේම ගොඩාක් පිම්පල්ස් ඇති වෙලා ඒ පිම්පල්ස් කැඩිලා තුවාල වෙලා එවැනි බ්‍රේක් අවුට්ස් නැති කෙනෙකුට තමයි මේක පාවිච්චි කරන්නට පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාගේ මූණේ කිමිකල් ඩැමේජ් එකක් නිසා ඩැමේජ් වෙලා නම් පිම්පල්ස් බ්‍රේක් අවුට්ස් නිසා තැන් තැන් වල තුවාල තියෙනවා නම් එවැනි බ්‍රේක් අවුට්ස් තියෙන එවැනි ඩැමේජ් වෙච්ච ස්කින් වලට මේක පාවිච්චි කරන්න බෑ. ඒ හැරුණාම මේක water based product එකක්. ඉතින් අනිත් ඕනම කෙනෙකුට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ alpha arbutin පාවිච්චි කරන්නට සුදුසු කාලය ගත්තාම ඔයගලන්ට උදේට සහ රාත්‍රී දෙකේදීම මේක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඔයා මේක උදේට පාවිච්චි කරන අවස්ථාවලදී අනිවාර්යයෙන්ම මේ සීරම් එක ඇප්ලයි කරාට පස්සේ
broad spectrum sun protection එකක් apply කරන්න ඕනේ. ඒකේ SPF එක අඩුම තරමේ 50ක්වත් තියෙනවා නම් වඩා වැදගත් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයා ඉස්සෙල්ලාම පාවිච්චි කරන්නේ මොකක්ද කියන එකත් ඔයාට ගැටලුවක් ඇති වෙනවනේ. අපි හිතමුකෝ ඔයා තව moisturizer එකක් apply කරන්න බලාගෙන ඉන්නවා කියලා. එහෙමනම් ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඔයාගේ මේ serum එක apply කරන එක. serum එක apply කරලා ඔයාට පුළුවන් අත් දෙකෙන් හොඳට මෘදුව මසාජ් කරන්න serum එක ඔයාගේ skin එකට absorb වෙනකම්. ඊට පස්සේ ඔයා සාමාන්‍ය පාවිච්චි කරන moisturizer එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම හොඳට මතක තියාගන්න මේ alpha arbutin පාවිච්චි කරනවා නම් ඔයාගේ skin එක හොඳට dry තත්ත්වයේ තියෙන්න ඕනේ. මොකද හදිසියේවත් වතුරත් එක්ක කවලම් වුණොත් එහෙම alpha arbutin වල ක්‍රියාකාරීත්වය ඉක්මනටම බිඳ වැටෙනවා. ඒකට හේතුව තමයි මේ දේවල් pH අගයත් එක්ක තමයි balance කරලා තියෙන්නේ. ඉතින් pH අගය වෙනස් වුණොත් එහෙම මේක ඉක්මනටම degrade වෙන්න බලනවා. ඉතින් තව කාරණාවක් තියෙනවා. ඊටමත් හොඳට අවධාරණය කරගන්න ඕනේ. ඒක තමයි ඔයා මේ සීරම් එක පාවිච්චි කරනවා නම් මම දැන් මේ කියන්න යන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔයා ඊළඟට පාවිච්චි කරන නිෂ්පාදන තුළ අන්තර්ගත වෙන්නට බෑ. ඒ තමයි niacinamide powder එක. ඔයාට මේ alpha arbutin එකත් එක්ක niacinamide powder එක පාවිච්චි කරන්න බෑ. ඒ කියන්නේ අපි හිතමුකෝ ඔයාලගේ niacinamide powder එකක් තියෙනවා කියලා දැනටම. ඉතින් ඔයා මේ alpha arbutin එක ගාලා ඒක පාවිච්චි කරන්න බෑ ඔයාට ඒ වතාවේදීම. ඔයාට ඒ දෙයක් පාවිච්චි කරන්න ඕන නම් ඔයාට පුළුවන් ඒ දෙක එක්ක උදේට රාත්‍රියට බෙදාගෙන පාවිච්චි කරන්න. එහෙමත් නැත්නම් අද alpha arbutin පාවිච්චි කරනවා නම් ඊට පස්සේ දවසක alpha arbutin ආලේප කරන්නේ නැති වෙලාවට niacinamide powder එක පාවිච්චි කරන්න. හරි. එතකොට අපි දෙවෙනි නිෂ්පාදනය ගැන කතා කරමු. ඉතින් ඔයාට හදිසියවත් හිතනොත් එහෙම alpha arbutin විතරක් ගාලා බෑ මට vitamin C product එකකුත් පාවිච්චි කරන්න ඕනේ කියලා. ඉතින් එහෙම අයට දැන් අපි කතා කරපු alpha arbutin plus hyaluronic acid කියන නිෂ්පාදනයේ වෙනුවට ඔයාට පුළුවන් මෙන්න මේ ascorbic acid plus alpha arbutin කියන මේ නිෂ්පාදනය පාවිච්චි කරන්න. ඉතින් මේ නිෂ්පාදනය පාවිච්චි කරන්නට සුදුසු අය ගැන කතා කරපුවාම මේ නිෂ්පාදනයත් එන්නේ damage නැති breakouts නැති skin එකකට පාවිච්චි කරන්නට සුදුසු වෙන විදිහට. ඉතින් ඒ වගේම තමයි කලින් නිෂ්පාදනයේ all skin type product එකක් වුණාට මේ නිෂ්පාදනයේ වඩාත්ම සුදුසු වෙන්නේ ඔයාගේ skin එක dry to normal. ඒ කියන්නේ skin එක dry වෙන්නත් පුළුවන් normal තත්ත්වයේ තියෙන්නත් පුළුවන්. එවැනි අයට තමයි මේ නිෂ්පාදනයේ වඩාත්ම සුදුසු වෙන්නේ. ඒ වගේම තමයි මේ නිෂ්පාදනය අපි කලින් කතා කරපු alpha arbutin product එකට වඩා හරිම strong, powerful වැඩි. ඒ වගේම මේකෙන් අපිට anti aging ability එකකුත් ලැබෙනවා. ඉතින් මේ නිෂ්පාදනයේ වඩාත්ම සුදුසුයි ඔයාට ගොඩාක් hyperpigmentation තත්ත්වයක් තියෙනවා නම්. ඒ වගේම ඔයාට වයස අඩුම තරමේ 30ට වඩා වැඩි වයසක් තියෙනවා නම් ඔයාට මේක try කරලා බලන්න පුළුවන්. ඉතින් එහෙම විතරක් මේක try කරලා බලන්න කියලා තමයි මම කියන්නේ. පළවෙනි වතාවේ ඔයගොල්ලෝ alpha arbutin try කරලා බලන්න. ඉතින් ඒකට හරි ගියේ නැත්නම් විතරක් මේක ඔයගොල්ලන්ට try කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයා alpha arbutin එක්ක වෙනමම vitamin C product එකක් apply කරනවට වඩා ඉතින් මේ දෙකම එකට තියෙන මේ නිෂ්පාදනය try කරලා බලන්න පුළුවන්. ඉතින් මේකත් ඔයාට උදේට වගේම රාත්‍රී කාලයටත් apply කරන්න පුළුවන්. උදේ වරුවේදී apply කරනවා නම් අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරාට පස්සේ SPF 50ක්වත් තියෙන broad spectrum sun protection එකක් apply කරන්න ඕනේ. දැන් එතකොට බලමු මේ නිෂ්පාදනයත් එක්ක පාවිච්චි කරන්නට සුදුසු නැති නිෂ්පාදන මොනවද කියලා. මෙවැනි ingredients අන්තර්ගත නිෂ්පාදන කිසිම දෙයක් ඔයාට මේ නිෂ්පාදනයත් එක්ක පාවිච්චි කරන්න බෑ. ඉතින් ඔයා මේක පාවිච්චි කරාට පස්සේ ඊට උඩින් apply කරනවා නම් යම් කිසි දෙයක් ඔයා හොඳට සැලකිලිමත් වෙන්න මම මේ කියපු ingredients ඒ නිෂ්පාදනය තුළ අන්තර්ගත වෙන්නේ නැහැ කියන එකට. ඉතින් එහෙම අන්තර්ගත වෙලා තියෙනවා නම් මේ දෙක එකට ඔයාට පාවිච්චි කරන්න බෑ. හරි. දැන් එහෙනම් අපි ඊළඟ නිෂ්පාදනය ගැන කතා කරමු. මේක ඇත්තටම combination එකක්. එක නිෂ්පාදනයක් නෙමෙයි. ඉතින් ඔයාට තියෙන්නේ ගොඩක් oily skin එකක් නම් ඒ වගේම ඔයාට open pores තියෙනවා නම් ඔයාගේ white heads තියෙනවා නම් චූටි බිබිලි ඇවිල්ලා තියෙනවා නම් ඒ වගේ කෙනෙකුට පුළුවන් alpha arbutin එකත් එක්ක niacinamide 10% plus zinc 1% කියන මෙන්න මේ product එක පාවිච්චි කරන්න. මේ තුලින් ඔයාගේ skin එකෙන් ශ්‍රාවය වෙන sebum ප්‍රමාණය control කරනවා. ඉතින් ඒ නිසා open pores තියෙනවා නම් ඒවා අඩු කරන්නට දායක වෙනවා. ඒ වගේම ඔයාට dark spots වලට අමතරව මේ ඇවිල්ලා තියෙන පුංචි බිබිලි ගතියක් තියෙනවා නම් ඒ දේවල් අඩු කරගන්නත් මේ combination එක දායක වෙනවා. ඉතින් මේ නිෂ්පාදනත් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් damage වෙලා නැති pimples නිසා breakouts නැති skin එකකට විතරයි. ඉතින් ඒක හොඳට මතක තියාගන්න පාවිච්චි කරන්න කලින්. ඉතින් මේ නිෂ්පාදන දෙකත් ඔයගලන්ට උදේ සහ රාත්‍රී කියන කාලවල දෙකේදීම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කලින් වගේම තමයි උදේට පාවිච්චි කරනවා නම් SPF 50ක්වත් තියෙන broad spectrum product එකක්
ඒකට උඩින් ඇප්ලයි කරන්න අමතක කරන්න එපා. ඉතින් මෙතනදී නිෂ්පාදන දෙකක් තියෙනවානේ. දැන් ඕගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. අපි මොන නිෂ්පාදනයේද ඉස්සෙල්ලාම පාවිච්චි කරන්නේ කියලා. ඉතින් කෙනෙක් මගෙන් මේක අහලක් තිබුණා. ඉතින් ඔයාලට තමයි මේ උත්තරේ මම හරියටම හොයලා බලලා මේ කියන්නේ. ඉතින් ඒගොල්ලන්ගේ ඔෆිෂියල් සයිට් එකේ තිබුණ විදිහට ඒගොල්ලෝ කියන්නේ මුලින්ම ඇල්ෆා බියුටින් එක ඇප්ලයි කරන්නලු. ඇප්ලයි කරලා ටිකක් මසාජ් කරන්නලු. ඒක අපිට හොඳට ඇබ්සෝබ් වෙනකන් ස්කින් එකට හොඳට ඇබ්සෝබ් වෙනකන් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ නයිසිනමයිඩ් ප්‍රොඩක්ට් එක ඒකට උඩින් ඇප්ලයි කරන්න. ඊටත් පස්සේ ඔයාලට ඕන නම් මොයිස්චරයිසර් එකකුත් ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ නිෂ්පාදන දෙකත් එක පාවිච්චි කිරීමට නුසුදුසු ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි දැන් මම මේ කියන්න ලෑස්ති වෙන්නේ. මෙතනදී අපි ඇල්ෆා බියුටින් පාවිච්චි කරන නිසා ඔයගොල්ලන්ට නයිසිනමයිඩ් පවුඩර් එක පාවිච්චි කරන්න බෑ. ඒ වගේම මෙතනදී නයිසිනමයිඩ් සීරම් එක පාවිච්චි වෙන නිසා විටමින් C නිෂ්පාදන කිසිම දෙයක් ඔයාලට පාවිච්චි කරන්න බෑ. ඉතින් ඔයා දැනට පාවිච්චි කරන නිෂ්පාදන වල ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක චෙක් කරලා බලලා මම මේ කියපු ඉන්ග්‍රීඩියන්ට්ස් අන්තර්ගත වෙනවා නම් එවැනි නිෂ්පාදන මේත් සමග පාවිච්චි කරන එකෙන් වැළකීලා ඉන්න. ඉතින් මම මේ කියපු නිෂ්පාදන තමයි බහුලවම මේ hyperpigmentations dark spots වැනි තත්ත්ව වලට ට්‍රීට් කරන්න පාවිච්චි කරන්නේ. ඉතින් මෙවැනි නිෂ්පාදනත් හොඳ විමසිල්ලෙන් හොඳ ඉවසීමෙන් පාවිච්චි කරන්න. කොහොමත් මාස 2-3ක්වත් යනවා ඔයගොල්ලන්ට රිසල්ට්ස් ඇති වෙන්න. ඒ වගේම තමයි හැම වෙලාවකදීම උත්සාහ කරන්න සැර අඩුම නිෂ්පාදනයෙන් පටන් ගන්න. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ගොඩාක් නිෂ්පාදන එකට පාවිච්චි කරනවා. ඉතින් එහෙම පාවිච්චි කරන්න එපා. ඉතින් මම අද කියපු කම්බිනේෂන්ස් වෙන වෙනම හොඳට අහගෙන ඉඳලා තමන්ගේ ස්කින් ටයිප් එක අනුව තමන්ට තියෙන ගැටලුව අනුව වඩාත්ම සුදුසු ඒ කොටස විතරක් තෝරගෙන ඇප්ලයි කරන්න. ඒ වගේම තමයි පාවිච්චි කරන්න කලින් සියලුම දෙනා පැච් ටෙස්ට් එකක් කරලා බලලා මේ කන පිටිපස්සේ ගාලා බලලා ඔයාගේ ස්කින් එකට කිසිම ඉරිටේෂන් එකක් මේකෙන් වෙන්නේ නැහැ කියලා තහවුරු කරගෙන විතරක් මේ දේවල් පාවිච්චි කරන්න. තවත් දෙයක් තමයි ඔයගොල්ලෝ ගොඩාක් වෙලාවට ස්කින් එකේ අඳුරු ස්වභාවයක් තියෙනවා නම් ග්ලයිකොලික් ඇසිඩ් ඕන වගේ දේවල් පාවිච්චි කරන්න පටන් ගන්නවා. ඉතින් මෙවැනි නිෂ්පාදන පාවිච්චි කරන අතරතුරේදී එවැනි ඇසිඩ් පීල් වර්ග පාවිච්චි නොකරනවා නම් තමයි ගොඩාක් හොඳ. මොකද අපේ ස්කින් එකට ඕනවට වඩා එක දේවල් ඇප්ලයි කරපුවාම ඕනවට වඩා ඩිරෙක්ට් ඇසිඩ් වර්ග පීලින් සොලියුෂන් වර්ග පාවිච්චි කරපුවාම ස්කින් එක ඕනවට වඩා ස්ට්‍රෙස් වෙනවා. ඉතින් ඒ දේ මගෙන් අපි නොහිතන විදිහට දීර්ඝ කාලීනව ගියපුවාම අපේ ස්කින් එකට හිතන්නේවත් නැති බරපතල තත්ත්වයන් ඇති වෙන්නට හැකියාවක් තියෙනවා. ඉතින් හොඳම දේ අවම නිෂ්පාදන ප්‍රමාණයක් පාවිච්චි කරන එක. ඉතින් හොඳට බුද්ධිමත්ව හිතලා බලලා තීරණය කරන්න ඔයා මොනවද ගන්න ඕනි කියන දේ. ඉතින් ඒ වගේම තමයි ඔයාට ඩැමේජ් ස්කින් එකක් තියෙනවා නම් ඉතින් ඕගොල්ලන්ට පුළුවන් රෑට රෝසිප් සීඩ් ඔයිල් පාවිච්චි කරන්න. ඉතින් ඒක මමත් පාවිච්චි කරන දෙයක්. මට ඩැමේජ් ස්කින් එකක් නෙමෙයි තියෙන්නේ. ඉතින් මමත් පාවිච්චි කරලා හොඳට බලලා එක්ස්පීරියන්ස් තියෙනවා. ඉතින් ඒ දේවල් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඩැමේජ් ස්කින් එකක් තියෙනවා නම්. ඔයාගේ ඩැමේජ් එක රිකවර් වුණාට පස්සේ ඔයාට පුළුවන් මම අද කියපු කම්බිනේෂන් වලින් ඔයාට ගැලපෙනම කම්බිනේෂන් එක තවරගෙන පාවිච්චි කරන්න. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගොඩක් උදව් වෙන්නට ඇති කියලා, වැදගත් වෙන්නට ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් එනකම් ඔයගොල්ලෝ පරිස්සමට ඉන්න. Bye bye. See you guys.